කලර් ලයිට් එකෙන් තප්පරයට දාගන්න බැරුණා නේ මල්ලි. ෂි. කෝකිනේ වෙන්නේ. මේ මල් කෑල්ල වගේ අහිංසක හදවත් මල්ලි. අහිංසක හදවත්. හෝම්ලස් පීපල්ස්. මේ පුළුවන් කමකට නෙමෙයි මල්ලි මෙහෙම අවුවේ කර වෙන්නේ මේ මිනිස්සු. 500ක්වත් දෙන්න ඕන මල්ලි. යපන් මල්ලි 500ක් දෙන්න මල්ලි. කළුවා 500ක් දෙන්න. ජෝගි තියෙන මිනිස්සු නෙමෙයි මල්ලි ඔය මල් කෑලි මල්ලි. ඔව් තමයි මචං දියන් මචං. Thank you බසා උදේ පාන්දර බිස්නස් එක සෙට් කරාට. ඉල්ලන්න බසා. යපන් මල්ලි. කීයද අයියෝ ඕනේ? ජෝගි ජෝගි කවුද බං සල්ලි ඉල්ලන්න කතා කරේ? උඹේ ෆ්ලයිට් එක කීයට තියෙන්නේ? මේ 9ටයි 9ට 9. කළුවා 500ක් දෙන්න. ඒ මොකද්ද? මාත් කොළඹ ඉන්නේ නිකන් නෙවෙයි මල්ලියා. මගේ අවසාන බලාපොරොත්තුව මෙතන තමයි. වැඩි කලක් යන්නේ නෑ. මල් කෑල්ල වගේ අවුරුදු දෙකක් යද්දී කොල්ලා මෙතන. රංජි අයියා පිට එක. මේ අද සුපර් එක ඕපන් නේ. එල්ල කිරි එල්ල කිරි. මේ මං කිව්වේ බං බඩු.